බිරිඳගේ පියයුරු වලට හානි කළ සැමියා පොලිසියේදී මෙසේ පාපොච්චාරණය කරයි. මහත්තයෝ අහගනින් එහෙනම් විසඳන්න පෙර නඩුවක් ඕකි කැන්දන් එද්දි අම්මලා හෙව්වෙම ඕකිගේ අඩුවක්. ඒ නිසා මං තැනුවා දෙන්නට පුංචි පැල් මඩුවක්. හිඟ ඇතත් වැඩ කෙරුවේ කුලියට කෙරුවේ නෑ මං කිසි අඩුවක්. ටිකෙන් ටික මේ කාලෙ ගත වෙන විටදී අපේ මල් වත්තට පුංචි කැකුලක් පීදෙනා බව දැනුණා මගේ පින ඇත්තට. මූණ දැක්කම පුංචි පැටියගේ කිරිසිනා මල් පෙත්තට පිය සෙනෙහෙ මගේ දෝරේ ගැලුවෙම කලා වැව් දිය පැත්තට. දිනක් වැඩ නිම කරලා එනකොට තිබුණ කඩදාහි පතක ලියලා සෝමේ එක්කලා යන්න යන බව පොඩි පුතුව මගේ සෙවණේ කියලා. මාස 4යි ඕකි යනකොට එරෙන කිරි ටික උඩම ලියලා පොඩි පුතා කුස ගින්නේ ඇඬුවෙම ටින් කිරට බඩ රිදුනි කියලා. ගමේ කිරිමව් වරුන් බොහොමයි ළඟදි දරුවන් වැදුවේ. පුංචි පුතු ගෙන උන් ළඟට ගොස් රකින්නයි මා සැදුවේ. ඒ වුණත් නෑ ලැබුණේ පැටියට කුසට මව් කිරි බිඳුවේ. ඒ නිසයි මාස 6 යනකොට පුතුට සොහොනක් හැදුවේ. ඕකි ඇවිදින් දික් කසාදෙක පෝරමය ගෙන දාලා නඩුවක්. මූණ දැක්කම අනේ සිහි වුණේ පොඩි පුතා ළඟ නොමැති අඩුවක්. සමා අවසර ස්වාමිනි මේ ඒකි නම් මහ පුදුම බඩුවක්. පුතුට නැති කිරි ඇයට මොකටද මතක් වුණේ ඇඳ යටයි කඩුවක්. නීතියට අද භාර වුණේ මං කලින් ලෙයවේ ලෙන්ඩ. පුතුට නැති කිරි ඇයට මොකටද ස්වාමිනි පවසන්ඩ. මොට්ට කඩුවෙන් කැපුවේ පියයුර පුතුව මට සිහි වෙන්ඩ. තීන්දුව දෙනු වැරදිකරුවෙමි කමක් නෑ එල්ලන්ඩ.